ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලෝත් එක්ක කතා කරන්න යන්නේ ඕගොල්ලෝ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි chef කොහොමද අපි හොඳ හොටෙල් ඉස්කෝලයක් හොයන්නේ කියලා ගොඩක් දෙනෙක් අහනවා. ඒ ප්‍රශ්නට විසඳුමක් කියලා තමයි මේ සරල වීඩියෝ එක අරන් එන්නේ. ඔයා අවුරුදු 17ක 18ක 19ක 20ක විතර වගේ නංගි කෙනෙක් නම් මල්ලි කෙනෙක් නම් ඒ නැත්තම් අවුරුදු 25 30 35ක විතර වගේ සාමාන්‍යයෙන් අපි වගේ වයසක පසු වෙන පුද්ගලයෙක් නම් ඒ නැත්තම් අවුරුදු 40 35 50 විතර වගේ වයසක පසු වෙන පුද්ගලයෙක් නම් ඕගොල්ලන්ටත් පුළුවන් හොටෙල් ස්කූල් එකට සම්බන්ධ වෙලා ඉදිරි කාලෙදී ඔයාලා chef කෙනෙක් විදිහට වැඩ කටයුතු කරන්න. ඔයා අවුරුදු 45ක 50ක විතර වගේ පුද්ගලයෙක් නම් මම ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ ඔයා කෝස් එකක් කරන්න. කෝස් එක කරලා සාමාන්‍ය ට්‍රේනින් ගිහලා තමන්ගම කියලා රෙස්ටොරන්ට් එකක් වගේ පටන් ගන්න. එතකොට හොඳ පිළිගැනීමක් තියෙනවා, දැනුම තියෙනවා. හොඳ ගමනක් යන්න පුළුවන්. ඔයා අවුරුදු 45ක 50ක විතර වගේ පුද්ගලයෙක් නම් මම අද කතා කරන්න යන්නේ ඔයා අවුරුදු 18 19 20 21 22 23 සහ 34 වගේ පසු වෙන පුද්ගලයෙක් නම් ඔයා කොහොමද හරියම විදියට හොටෙල් ස්කූල් එක තෝරගන්නේ කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් කතා කරමු අපි මේ වීඩියෝ එක හරහා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නාරුත පාද බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති තියාට බං share කරන්න. මම මේ වීඩියෝ එක හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ හොටෙල් ස්කූල් එක හොඳයි, මේ හොටෙල් ස්කූල් එක නරකයි, මේ හොටෙල් ස්කූල් එකට ගියොත් තමයි වැඩිපුර බෙනිෆිට් එක ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා හොටෙල් ස්කූල් එකකට වගේ සම්බන්ධ නිතන් ඉන්නවා නම් කොහොමද අපි හොඳ හොටෙල් ස්කූල් එකක් තෝරගන්නේ විතරයි අපි කතා කරන්නේ මේ වීඩියෝ එක හරහා. මම කාරණා 5ක් යටතේ කතා කරන්න යනවා. පළවෙනි තමයි ප්‍රමිතීන්, ඊට පස්සේ කීර්තිය කියලා කියන්නේ ශ්‍රේණිගත කිරීම වගේ දේවල්, ඊට පස්සේ විෂයමාලාව, ඊට පස්සේ පසුබිම සහ අන්තිම එක තමයි තව එකක් තියෙනවා. පහසුකම් සහ පිරිවැය. ඒ જાති 6 තමයි කතා කරන්න යන්නේ මේ වීඩියෝ එක හරහා. මම කතා කරන පළවෙනිම කාරණේ තමයි ප්‍රමිතීන්. ඔයා හොටෙල් ස්කූල් එකට යනවා නම් ඒ හොටෙල් ස්කූල් එකේ ප්‍රමිතිය ගැන ඔයා අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට ලබා දෙන සහතිකය මොන වගේ සහතිකයක්ද? ඒක NVQ සහතිකයක්ද? TVC approval සහතිකයක්ද? එහෙම නැත්නම් හොටෙල් ස්කූල් එකේ නමට ලබා දෙන සහතිකයක්ද? ක්‍රාෆ්ට් කෝස් සහතිකයක්ද? ඒ වගේ සහතිකයේ නම මොකක්ද කියලා ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. සාමාන්‍ය ලංකාවේ පොදුවේ ගත්තොත් NVQ සහතික දෙන හොටෙල් ස්කූල් ප්‍රමාණය ඉතාමත් අඩුයි. බොහෝ දුරට යූස් කරන්නේ මේ TVC approval කියන සහතිකය. ඔයා NVQ වගේ කෝස් එකක් කරනවා නම් ගොඩක් හොඳයි මේ කාලේ හැටියට රට යන්න පුළුවන්. නමුත් ඕගොල්ලන්ට ලක්ෂ 1.5 ඉඳන් ලක්ෂ 3 දක්වා වගේ සාමාන්‍යයෙන් NVQ 3 4 වගේ සහතික ලබා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඉච්ඡර මුදලක් ඕගොල්ලන්ට වේදන් කරන්නේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මේ TVC approval සහතිකයක් ගන්න. ලංකා රජයේ විසින් ලබා දෙන සහතිකයක් තමයි මේ TVC approval කියන සහතිකය. ඒකත් කිසිම ගැටලුවක් නැහැ. ඒකත් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ සහතිකෙත් මම දකින්නේ වැරද්දක්. TVC approval සහතිකයක් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් රුපියල් 75 ඉඳන් 1,50,000 විතර වගේ මුදලකින් ඕගොල්ලන්ට මේ TVC approval වගේ සහතිකයක් ලබා ගන්න පුළුවන්. මේක NVQ ගණනට අදාළ වෙන්නේ නැහැ. ලංකාවේ සහ විදේශ රටවල වල පිළිගැනීමක් තියෙනවා. මොකද මේ සහතිකය ලබා දෙන්නේ අපේ ලංකාවේ රජය විසින්. දෙවෙනි කාරණය තමයි කීර්තිය. කීර්තිය කියලා කියන්නේ මම මේ සාමාන්‍ය පහසුව තමයි කීර්තිය කියලා වචනේ තෝරාගත්තේ. කීර්තිය කියලා කියන්නේ ශ්‍රේණිගත කිරීම. ඕගොල්ලන්ට ශ්‍රේණිගත කිරීම බලා ගන්න පුළුවන්. Google එකට ගියොත් best hotel school in Sri Lanka කියලා YouTube එකේ search කළොත් ඕගොල්ලන්ට මගේ videos දෙකක් බලා ගන්න පුළුවන්. ඔයා Google එකේ වගේ search කරනවා නම් ඒත් මගේ videos දෙකක් පෙන්නනවා. ඊට පොඩ්ඩක් පල්ලෙහාට આવොත් Google map එක හරහා ලංකාවේ තියෙන සියලුම hotel school වල Google map වලින් පෙන්නනවා ලංකාවේ කොහෙද hotel school තියෙන්නේ. ඒවට අදාළ rating පවා බලා ගන්න පුළුවන්. සමහර hotel school වල 5න් 4යි, සමහර hotel school වල 5න් 5යි, සමහර hotel school වල 5න් 3යි, සමහර හොටෙල් ස්කූල් වල රේටින් දීලත් නැහැ. ඒ රේටින් දෙන්නේ ඒ හොටෙල් ස්කූල් වලට ගිය කට්ටිය තමයි ඒ හොටෙල් ස්කූල් වලට රේටින් දෙන්නේ. ඒ නිසා ඒ තුලින් ඕගොල්ලන්ට හොඳ හොටෙල් ස්කූල් එකක් තෝරගන්න පුළුවන්. ඒ රේටින් පාවිච්චි කරලා. තුන්වෙනි කාරණේ තමයි විෂයමාලාව. ඔයා NVQ කරනවා නම් කිසිම ගැටලුවක් නැහැ. සම්පූර්ණම රාජකාරිය රජ විසින් බලා ගන්නවා. නමුත් ඔයා TVC approval වගේ කෝස් එකක් කරනවා නම් අපි බලන්න ඕන අපිට මොනවද උගන්වන්නේ කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් පාඨමාලා පිරිනැමීම, පාඨමාලාවල සමාලෝචනය, ඊට පස්සේ අත්දැකීම් ලබා දෙන පුහුණු පාඨමාලා, ඊට පස්සේ ට්‍රේනින් දෙනවද නැද්ද කියන දේවල් විෂය පාඨමාලාව ගැන ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන මොනවද ඔයාට උගන්වන්නේ කියලා. හතරවෙනි කාරණේ තමයි පසුබිම. පසුබිම කියලා මම මෙතන අදහස් කරන්නේ ඕගොල්ලන් හොටෙල් ස්කූල් එක නගරාසන්න නම් ගොඩක් හොඳයි. මොකද ප්‍රවාහන පහසුකම් තියෙනවා. සාමාන්‍යයෙන් නගරෙන් ඇතුළත නම් පොඩ්ඩක් ඒකත් බලන්න ඕන. මොකද ප්‍රවාහන පහසුකම් ඉතාමත් අඩුයි. බොහෝ විට ලංකාවේ තියෙන හොටෙල් ස්කූල් ස්ථානගත වෙලා තියෙන්නේ නගරාසන්න ප්‍රදේශවල. උදාහරණයක් විදිහට ගත්තොත් කොළඹ, කටුනායක, ඊට පස්සේ මීගමුව, චායල, නුවර, ගාල්ල, හම්බන්තොට, රත්නපුරේ ඒ වගේ තැන්වල තමයි සාමාන්‍ය ප්‍රධාන වශයෙන් මේ හොටෙල් ස්කූල් ස්ථානගත වෙලා තියෙන්නේ.
එකත් ඔයා පොඩ්ඩක් බලන්න ඔයාගේ හොටෙල් ස්කූල් එකට යන්න පුළුවන් පහසුම විදිය කොහොමද කියලා. ඊට පස්සේ චුට්ටක් වෙලා බලන්න ඒ හොටෙල් ස්කූල් එකට ගිය කට්ටියගෙන් පොඩ්ඩක් අදහස් විමසන්න. ඒ හොටෙල් ස්කූල් එක හොඳයිද? ට්‍රේනින් දෙනවද? ජොබ් වලට දාලා දෙනවද? සාමාන්‍ය හොටෙල් ස්කූල් වල ජොබ් වලට දාලා දෙන්නේ නැහැ. නමුත් සමහර හොටෙල් ස්කූල් තියෙනවා ඒගොල්ලන්ට වේකන්සි එකක් ආව ජොබ් වලට දාලා දෙනවා. ඒ පහසුකම් ලබා දෙනවා සමහර හොටෙල් ස්කූල් වලින්. පස්වෙනි කාරණය තමයි පහසුකම්. අපි හොටෙල් ස්කූල් එකකින් අනිවාර්යයෙන් පහසුකම් බලාපොරොත්තු වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් පන්ති කාමර, ඊපස්සේ පුස්තකාල, AC කරලා සමීප ආරක්ෂක පහසුකම්, ඒ කියන්නේ ටොයිලට් වගේ දේවල්, ඒ දේවල් තියනවාද කියලා බලන්න ඕන. මේ දේවල් අහන්න කවදාකවත් ලැජ්ජ බය වෙන්න එපා. මොකද අපි සල්ලි දීලා තමයි ඉගෙන ගන්නෙ. අපි ලක්ෂ ගණක් වියදම් කරලා තමයි අපි ඉගෙන ගන්නෙ. ඒ දේවල් වලට අනිවාර්යයෙන්ම වටිනාකමක් තියෙන්න ඕන. ඒ නිසා සමීප ආරක්ෂක පහසුකම් ගැන ඔයා අනිවාර්යයෙන්ම අහන්න. තව දෙයක් තමයි සමහර හොටෙල් ස්කූල් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාට කෝස් එකේ පීස් එක ගන්න අමාරු නම් ඒක කොටස් කරලා බෙදලා දෙනවා. උදාහරණයක් විදිහට කතා කරුවොත් ඔයාගේ කෝස් එක ලක්ෂ 2යි නම් එකපාර රුපියල් 50000ක් ගෙවන්න ඕන. ඉතුරු 1.50 මාස 6න් අවුරුද්දෙන් වගේ ගෙවන්න ඕන. සමහර හොටෙල් ස්කූල් තියෙනවා ඔයාට ඒ මුදල ගෙවන්න කිසිම හැකියාවක් නැත්නම් ඒගොල්ලෝ ඕගොල්ලන්ට රැකියාවක් ලබා දෙනවා. කොහේ හරි හොටෙල් එකක ට්‍රේනින් චෙෆ් කෙනෙක් විදියට, එහෙම නැත්නම් චෙෆ් කෙනෙක් විදියට, එහෙම නැත්නම් කිචන් ස්ටුවර්ට් කෙනෙක් විදියට වගේ රැකියාවක් ලබා දෙනවා. ඒ තුලින් ඕගොල්ලෝ මුදලක් හම්බ කරගෙන ඒ ආයතනයට ඒ කෝස් ෆී එක විදියට ගෙවන්නත් සමහර හොටෙල් ස්කූල් සලසා දෙනවා. ඒකත් පොඩ්ඩක් හොයලා බලන්න. ඕගොල්ලන්ට හොටෙල් ස්කූල් එකට ෆී එක ගෙවන්න අමාරු නම් ඒකත් ඕගොල්ලෝ පොඩ්ඩක් හොටෙල් ස්කූල් එකත් එක්ක සාකච්ඡා කරන්න. ඒගොල්ලෝ ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම උදව් කරයි. ඊළඟ කාරණේ තමයි පිරිවැය. මම අර වීඩියෝ පටන් ගද්දිම කිව්වා වගේ සාමාන්‍යයෙන් NVQ වගේ කෝස් එකක් කරනවා නම් ලක්ෂ 1.5 ඉඳලා ලක්ෂ 3 දක්වා උදලක් ඕගොල්ලන්ට වැය වෙනවා. සමහර හොටෙල් ස්කූල් තියෙනවා ලක්ෂ 7ටත් සාමාන්‍ය කෝස් තියෙනවා. ඊට පස්සේ TVC අප්‍රූවල් වගේ කෝස් එකක් කරනවා නම් ලක්ෂ ඉඳන් ලක්ෂ 2.5 3 දක්වා වගේ මුදලකින් ඕගොල්ලන්ට මේ TVC අප්‍රූවල් කෝස් එකක් TVC අප්‍රූවල් කෝස් එකක් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මම අර කලින් කිව්වා වගේ ඕගොල්ලන්ට මේ ෆී එක ගෙවන්න අමාරු නම් හොටෙල් ස්කූලත් එක්ක සාකච්ඡා කරන්න. ඒගොල්ලෝ ඕගොල්ලන්ට රැකියාව හොයලා දෙයි. ඒ රැකියාව කරන ගමන් ඕගොල්ලන්ට වීකෙන්ඩ් වගේ ඔයාලට කෝස් එක කම්ප්ලීට් කරන්න පුළුවන්. ඒ රැකියාවෙන් හම්බ වෙන සැලරි වලින් ඕගොල්ලන්ට ඒ කෝස් මුදල පේ කරලා ඉඳලා කරන්න පුළුවන්. මේ වීඩියෝ පහලින් මම ලංකාවේ හොටෙල් ස්කූල් වල නම්බර්ස් 10ක 11ක වගේ ලිස්ට් එකක් දාලා දෙන්නම්. ඒ 10ට 11ටම කෝල් කරන්න. කෝල් කරලා මං කිව්ව කවුණු කාරණා ඒගොල්ලෝ ළඟ තියනවාද කියලා ඕගොල්ලන්ට කම්පෙයාර් කරලා බලන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එක හරහා ඕගොල්ලෝ වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මගේ ඊළඟ වීඩියෝ එක මොකද කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ට ඔප්ෂන් 3ක් ලබා දෙන්නම්. පළවෙනිම ඔප්ෂන් එක තමයි HACCP කියන මෙතඩ් එක මොකද්ද කියලා දැනගන්න කැමති නම් ඒ කියන්නේ හැසප් ගැන ඔයා දැනගන්න කැමති නම් අංක 1 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. දෙවෙනි ඔප්ෂන් එක විදියට කිචන් සේෆ්ටි සම්බන්ධව ඔයා දැනගන්න කැමති නම් කොහොමද කිචන් එකේ පරිස්සමට වැඩ කරන්න ඕනේ කියලා ඔයා දැනගන්න කැමති නම් අංක 2 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. තුන්වෙනි ඔප්ෂන් එක විදියට ඔයාලා ජූස් බාර් එකක් පටන් ගන්න ඕන නම් ජූස් බාර් එකට සාමාන්‍ය කොපමණ මුදලක් යනවද මොන මොන අයිටම්ස් ඕනේ කියලා දැනගන්න කැමති නම් අංක 3 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න පුළුවන් ඕගොල්ලන්ට. ඔයා අනාගතයේදී හොඳ ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් ඔයාලට තියෙන හොඳම පාර තමයි chefstyle YouTube channel එක. ඒ නිසා දැම්ම channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන්ම chef ලා වෙන්න කැමති ඇති. ඒ අයටත් බලන්න මේ වීඩියෝ share කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිරෙන්න. මම chef මිලාන්.